අපි මචං වැරදිට ගන්න එපා, අපි අතරමැදි කලාපේ. හරි, අපි වියලි නෙමෙයි, වැරදිට ගන්න එපා. ඔය ගොඩක් කට්ටිය මම එදා ලයිව් එකේ පෙන්නුවා කලාප බෙදෙන හැටි. වියලි කලාපේ තියෙනවා, තෙත් කලාපේ තියෙනවා, අතරමැදි කලාපේ තියෙනවා. අපි අතරමැදි කලාපේ දරුවෝ. අපි වැඩිපුර වේලෙන්නෙත් නෑ, අපි වැඩිපුර තෙත් වෙන්නෙත් නෑ. මචං අතරමැදි කලාපේ ඉන්නේ, වැරදිට ගන්න අපි තමන් නියම ඒරියා එකේ ඉන්න ඔය එක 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 ඔය තෙත් කලාපේ උන් ලොකුත් නෑ, වියලි කලාපේ උන් ලොකුත් නෑ, අපි අතරමැදි කලාපේ. හරිද? හරිද? අපි මධ්‍යම ප්‍රතිපදාවේ මධ්‍යස්ථ මාර්ගයේ යන්නේ නෑ, ටෝක් දීගෙන එන්න එපා. අපි තමන් නියම ඒරියා එකේ ඉන්නේ. හරිද? ගම් වතුර, මොනවාද? ගම් වතුර, නායයන්, සුලිසුලන්, සුනාමි මොකුත් නෑ. ටොප් එකේ ඉන්නේ. ලංකාවේ කොහෙට ගැලුවත් මචං අපිට කිසි කරදරයක් නෑ. අන්න එහෙමයි අපි ඉන්නේ. ඔය නෑ ටෝක් දීගෙන එන්න එපා. වියලි කලාපේ උන්ටත් ප්‍රශ්න තියෙනවා, තෙත් කලාපේටත් ප්‍රශ්න එනවා. අපිට ප්‍රශ්න නෑ. අන්න ඒක මතක තියාගන්න. උඹලට බයික් එකක් වාහනයක් ගන්න ඕන නම් හොයාගෙන එන්න වෙන්නේ මෙහෙට තව. අන්න ඒක මතක තියාගන්න. පරිස්සමෙන් ඉඳපල්ලා මේ දැන් අපේ බෝඩර් එකේ එන්න තියාගන්න එපා. හරිද? எல்லாம் அவன் பார்த்துப்பான். ரொம்ப நன்றி. Meanwhile. අතරමැදි කලාපේ කෝල් එකක් ගන්න සිග්නල් කතුලක් නෑ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. සිග්නල් ගැන කතා කරද්දි චූටි ප්‍රශ්නයක් තියෙනවා. අවුලක් නෑ, ෆයිබර් තියෙනවනේ..